ඔය සාදරයෙන් පිළිගන්නවා TV දනුමත් එක්ක එන තවත් වීඩියෝ එකකට. අද අපි කතා කරන්න යන්නේ YouTube එකේ අලුතෙන්ම ආපු YouTube handle ගැන. ඔයාලට ඉස්සර YouTube channel එකක් හදනකොට ඔයාලා මුලින්ම channel එකක් හදනකොට මේ විදිහට තමයි URL එකක් ඔයාලට එන්නේ. කියන්නේ YouTube එකෙන් ෆොටෝ දෙන URL එකක් තමයි ඔයාලට හම්බෙන්නේ මේ විදිහට. ඔයාලගේ youtube.com/channel/letters සහ ඉලක්කම් භාවිත කරපු URL එකක් තමයි ඔයාලට හම්බෙන්නේ. ඊට පස්සේ ඔයාලට ඉස්සර තිබ්බ subscribe 100ක් පහ වුණාට පස්සේ ඔයාලට පුළුවන් custom URL එකක් හදාගන්න කැමති URL එක. ඒක මීට කලින් භාවිත කරපු එකක් වෙන්න බෑ. අලුත් URL එකක් විතර හදාගන්න පුළුවන්. එතකොට ඔයාලට මේ මීට කලින් කවුරුත් පාවිච්චි කරපු නැති custom URL එකක් හදාගන්න පුළුවන්කම තිබ්බා. දැන් අලුතෙන්ම ඇවිල්ලා තියෙන එක තමයි YouTube handle කියන එක. ඒක YouTube handle එක ඔයාලට දැනටම ඇවිල්ලා නම් ඔයාලට email එකක් මේ විදිහට ඇවිල්ලා තියෙනවා. දැන් YouTube handle කියන්නේ මීට අමතරව YouTube ආයතනය මගින් අලුතෙන්ම ලබා දෙන URL එකක්. මේක ගොඩක් දුරට ඔයා Facebook Instagram වගේ use කරනවා නම් Instagram එකේ ඔයාගේ user name එකට සමානයි ගොඩක් වෙලාවට. at mark එකත් එක්ක තමයි මේ කියන්නේ. මේකත් unique. ඒ කියන්නේ මේ ඔයාලා අද URL එකක් හදුවොත් මේක ලෝකෙටම එකයි තියෙන්නේ. මේක දැන් කොටස් වශයෙන් YouTube සමාගම YouTube channel වලට මේ ලබා දෙන ගමන් තමයි තියෙන්නේ. ඔයාලට මේකට මේ YouTube handle එක ඔයාලට ලැබිලා නම් ඔයාලට email එකක් මෙන්න මේ විදිහට එනවා. මෙන්න මේ විදිහට email එක. You can now choose your handle. මෙතන කියන්නේ ඔයා දැනටම personal URL එකක් හදලා තියෙනවා නම් ඒ හදපු URL එකට මේ ඔයාගේ handle එක receive කරලා තියෙනවා. ඒ කියන්නේ වෙන් කරලා තියෙනවා. ඔයාලා වෙනස් කරගන්න ඕන නම් වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ choose handle කියලා මේ බටන් එකක් තියෙනවා. ඒක ක්ලික් කරන්න තියෙනවා. එතකොට මෙන්න මේ විදිහට youtube.com/handle මෙන්න මේ URL එකට යනවා. එතකොට මේ URL එකට ගියට පස්සේ මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් එක්ක channel එකේ නම වැටලා hi there your handle is received. මෙන්න මේක තමයි මගේ channel එකේ username එක. මම මීට කලින් පාවිච්චි කරලා තිබ්බෙත් මේ විදිහම නිසා ඒක ඔටෝම ඇවිල්ලා තියෙනවා. දැන් ඔයාලට මේක වෙනස් කරගන්න ඕන නම් මෙතනින් change කරගන්න පුළුවන්. ඒ කියන්නේ වෙන කවුරුත් දැන් භාවිත කරලා නැති username එකක් දීලා. එතකොට ඔයාලගේ channel එකේ username එක මෙන්න මේ විදිහට තමයි හැදෙන්නේ. අපි කොහොමද ගිහිල්ලා බලන්න පුළුවන්. දැන් දැක්කද youtube.com/TV Danuma කියලා යන්න පුළුවන්. එතකොට channel එකට යනවා. එතන YouTube handle කියන්නේ මොකක්ද කියලා එයාලා මේ වීඩියෝ එකකින් දාලා තියෙනවා. identify yourself unique way. ඒ කියන්නේ ඔයාලට ඕන තැනක මේක පාවිච්චි කරන්න පුළුවන්. අර Instagram වල වගේ at sign එක ගහලා ඒ username එකකින් පුළුවන් දැන් ඒ කියන්නේ මේ පාවිච්චි කරන්න. මේ feature එක ඔයාලට ආවහම ඔයාලට email එකක් මගින් තමයි දැනුම් දෙන්නේ. email එකට අමතරව YouTube dashboard එකේ උඩ හරියේ ඔයාලට මේක notification එකක් මගින් පෙන්නනවා. ඔයාලට handle එක ලැබිලා තියෙනවා. ඒක මේ ඒකම භාවිත කරන handle එක බලන්න අර මේ එන්න කියන්නේ මේ site එකට එන්න කියලා මේ notification එකකුත් පෙන්නනවා. ඒ ටික තමයි මේ handle එකේ අලුත්ම විස්තර. තවත් අලුත් වීඩියෝ එකකින් අපි නැවත හම්බෙමු. Subscribe us on YouTube. TV Danuma, #1 educational and entertainment channel.